තෙරුවන් සරණයි. සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොකදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස තථාගතප්පවේදිතේ ධම්ම විනයේ දේශියමානේ සුසුසති සෝතං ඕදහති අඤ්ඤාචිත්තං උපට්ඨපේති අත්තං ගණ්හාති අනත්තං රිඤ්ඤති අනුලෝමිකාය කන්තියා සමන්නාගතෝ හෝති ශ්‍රද්ධාවන්ත කරුණික පිංගතුනි බෞද්ධ රූපවාහිනිය මගින් විකාශය කරන සුතවා අරිය ශාවකෝ කියන දහම් වැඩසටහනේ 19 වෙනි දේශනාව තමයි අද සිදු කරන්නට යෙදෙන්නේ. මේ දේශනා මාලාව සඳහා ආරාධනා කරලා දායකත්වය අරන් කටයුතු කරන්නේ ඇමරිකාවේ පදිංචි දිනිති රත්නායක යූසානි ඩයස් ප්‍රියන්තේවා කටුවන්දෙනියගේ සහ චන්දිමා කුලතුංග යන අය විසින්. සුතවා අරිය ශාවක වීමේ වැදගත්කම අපි මේ දේශනා මාලාව මුළුල්ලේ ඔබට කරුණු කාරණා සහිතව හේතු සහිතව පැහැදිලි කරමින් සිටින්නේ. එතකොට සුතවා අරිය ශාවක නොවීම කියන කාරණාවෙහි අනතුර සුතවා අරිය ශාවක බවට පත්වීම සඳහා අවශ්‍ය සුදුසුත්වය සුතවා අරිය ශාවක වීම තුලින් සිදුවන්නා වූ වැඩපිළිවෙල මෙන්න මේ කරුණු පාදක කරගෙන තමයි මේ දේශනා මාලාව ඔබට ඉදිරිපත් කරන්නට යෙදෙන්නේ. අපි සුතවා අරිය ශාවක නොවීමේ අනතුරත් සුතවා අරිය ශාවක වීමට අවශ්‍ය වූ සුදුසුත්වයක් පිළිබඳව බොහෝ දේශනා උපයෝගී කරගෙන අපි ඔබට කරුණු කාරණා පැහැදිලි කළා. මේ වෙනකොට අපි ඔබට ඉදිරිපත් කරමින් යන්නේ සුතවා අරිය ශාවක බවට පත්වීම කියන කාරණාව තුළින් සිදුවන්නා වූ වැඩපිළිවෙල පිළිබඳව. සුතවා අරිය ශාවක කියන වචනේ තේරුමම සුතවත් අහපු උතුම් ශ්‍රාවකය කියන එක. අපි ගියවර දේශනාවේදී ඔබට හේතු ගැන්නුවා තථාගත සම්බුදුරජාණන් වහන්සේ මුලින්ම ධර්ම දේශනා කරන්න හදපු අවස්ථාවේදී ලෝකේ ප්‍රඥාවන්තයන් සිටින බව දැක්කට පස්සේ ඒ ප්‍රඥාවන්තයන් කියන කාරණාව පාදක කරගෙන කං ඇත්තෝ ශ්‍රද්ධාව මුදත්වා කියන මේ උදානීය සහිතවයි අමෘත ద్వාරය විවෘත කරන්නට දෙන්නේ. කං ඇත්තෝ ශ්‍රද්ධාව මුදත්වා අපි ඒක කලින් දේශනාවේ පැහැදිලි කරා. කං ඇත්තෝ කියනකොට එතනින් නිවැරදි විදිහටම අහන බව කියන කාරණාව සුතවත් වෙන බව. ඊළඟට කං ඇත්තෝ ශ්‍රද්ධාව මුදත්වා කියන තැනදී ශ්‍රද්ධාව මුදත්වා කියනකොට ඒ නියම ආකාරයටම ඇසීමත් ශ්‍රද්ධාවෙන් නැත්නම් ශ්‍රද්ධා අරූඩයෙන් අනුගත වීමත් කියන ධම්මනිජ්ජානකන්ති අනුලෝම කන්ති කියන කාරණාව සිදුවීම කියන දේ තමයි එතනින් ඒ තථාගතයන් වහන්සේගේ මූලික ධර්ම දේශනා කිරීමේ ආරම්භ වන හැඟීම බවටම පත් වුනේ කියන එක. එතකොට අපි ඔබට මේ මජ්ක්‍ධිම නිකාය චක්ඛනිපාතේ 4 වන පොත් වහන්සේ තුල අන්තර්ගත
සුසුසති සූත්‍රයේ පාදක කරගෙන ඉදිරිපත් කරන්නට යෙදෙන්නෙම ඒ තථාගතයන් වහන්සේ දහම් දේශනා කිරීම සඳහා හැඟීමක් ඇති වෙච්ච තැනදී එය සිදුවන්නා වූ විදිහ ඒ කියන්නේ බාහිරින් එය අහලා ඒකට අනුගත විය යුතු කාරණාව වෙන ආකාරය පිළිබඳවයි සුසුසති සූත්‍රයේ අතුරු කරම් පැහැදිලි කරන්නට දෙන්නේ. එතකොට මේ සුසුසති සූත්‍රයේදීම පැහැදිලි වෙනවා නිවැරදිව හරියට ධර්මයේ නොහැවසුනොත් ධර්මය අහද්දි හරියට ධර්මයේ නොහැවසුනොත් අනුලෝම කන්තියට යන්න බැහැ, අර්ථය ගන්නෙ නැහැ, අනර්ථය ගන්නෙ කියලා. හැබැයි හරියට ධර්මය අහද්දි අර්ථය ගන්නවා, අනර්ථය අතහරිනවා. අනුලෝම කන්තියට ධර්මයට අනු වූ ඉවසීම. එතකොට ධර්මයට අනු වූ ඉවසීම කියලා කිව්වෙම මමත්වය කියන සක්කාය කියන කාරණාව අතික්‍රමණය වෙන්නා වූ වැඩපිළිවෙල ප්‍රායෝගික වෙනවා කියන කාරණා. බුදුරජාන් වහන්සේගේ දහමේ ස්වභාවය සක්කාය සුඛියත්ව නිරෝධය. එතකොට මේ සුඛියත්ව නිරෝධය යථාර්ථවාදී වෙන හැටි. පින්වතුනි, බුදුරජාන් වහන්සේගේ ධර්මය කියලා කියන්නේ හුදු වචන ටිකකට නෙමෙයි. ඒකයි භාග්‍යවත් බුදුරජාන් වහන්සේ පළමුවෙන්ම ධර්ම දේශනා කරන්න මන්දෝස්සාහි වුණේ. මේක වචන ටිකකට ලඝු කරලා දෙන එක කොච්චර අමාරුද කියලා. වචන ටිකකට ලඝු කරලා දෙන්න පුළුවන්කම ලැබුණේ අර ප්‍රඥාවන්ත උදවිය ශ්‍රද්ධාවෙන් කණ්‍යුම් කරගෙන අහන නිසා. නැත්නම් ඒ වචන පද ටික තුල තියෙන්නේ කියවිල්ලක් විතරයි. හොඳට ඒක තේරුම් ගන්න. වචන පද ටික තුල තියෙන්නේ කියවිල්ල. ඒ කියවිල්ල තුලින් යම් කිසි කෙනෙකුට හේතු ගන්නලා පෙන්නනවා ප්‍රඥාවන්ත කෙනෙකුට ධර්මයක්. ඔය දේශනා ගණනාවකම පැහැදිලි වෙනවා විමුක්තායතන ආදී සූත්‍ර තුලත් අත්ත පටිසංවේදී ධම්ම පටිසංවේදී ධම්මානම් පටිපන්නෝ කියලා. ඒ කියන්නේ ධර්මයේ අහුනට පස්සේ අර්ථයත් ධර්මයත් වැටහිලා. ඒ කියන්නේ බාහිරින් සුතේ දැන් සම්මාදිට්ඨියට පැහැදිලි කරන්නේ යෝනිසෝ මනසිකාරය පරතෝජ ගොහසයයි කියලා. ඒතර බාහිරින් ඇහෙන කාරණාව. ඒතර බාහිරින් ඇහෙන කාරණාව කියන තැන ධර්මයක් බවට පත් වෙන්නේ යථාර්ථවාදී වීමත් එක්ක. ඒක තවත් තීරුව කරලා සම්මාදිට්ඨිය සෝතාපන්න වීමට අවශ්‍ය අංග හතරක් පෙන්නනවා. කල්‍යාණ මිත්‍රාශ්‍රේ සද්ධර්ම ශ්‍රවණය යෝනිසෝ මනසිකාරේ ධම්මානම් පටිපදාව කියන. දැන් බලන්න එතන ඒ කරුණු හතර කියද්දිත් අතන කරුණු දෙකේ කියද්දිත් පුංචි වෙනසක් තියෙනවා. දැන් කරුණු දෙක හැටියට සම්මාදිට්ඨියට ප්‍රත්‍ය කරුණු දෙක පරතෝජ ගොහසයත් යෝනිසෝ මනසිකාරයක් කියනවා. හැබැයි එතනත් ඕනනම් කියන තිබ්බා සද්ධර්ම ශ්‍රවණයත් යෝනිසෝ මනසිකාරයක් කියලා. නමුත් එතන කියන්නේ පරතෝජ ගොහසයයි යෝනිසෝ මනසිකාරයයි කියලා. හැබැයි අංග හතර කියනකොට කල්‍යාණ මිත්‍ර ඇසුරත් සද්ධර්ම ශ්‍රවණයත් යෝනිසෝ මනසිකාරයත් ධම්මානුදම් පටිපදාවත් කියන කරුණු හතරම කියනවා. දැන් එතන ඒ කරුණු හතරම කියද්දි බලන්න යථාර්ථවාදීවම කල්‍යාණ මිත්‍රත්වයේ තුලින් ඇහුන කාරණාව ධර්මයක් වෙච්ච නිසා යෝනිසෝ මනසිකාර ඉස්මතු වීමෙන් ප්‍රතිපදාව ධම්මානුදම් පටිපන්න වුණා. එතකොට ඒ සෝතාපන්න වීමේ අංග. හැබැයි පරතෝජ ගොහසේ කියනකොට ඒකාන්තයෙන් ධර්මයේ කියන වචනේ මේත්තු ගන්නන්න බැහැ. මොකද හේතුව බාහිරින් ඇහෙන කරුණු වචන ටිකකින් ඇහෙන එකයි පරතෝජ ගොහසේ කියලා කිව්වේ. වචන ටිකක් ඉස්මතු කරලා පෙන්නන්නේ. ඒ වචන ටික තුලින් හේතු ගන්නේන මොකද්ද? අර යෝනිසෝ මනසිකාර කියන කල්යාණ මිත්‍රත්වයක් එතන හේතු ගන්න. දැන් පරතෝජ ගොහසේ අතන පෙන්නන්නේ පරතෝජ ගොහසේ කියන කතාවේදී කල්යාණ මිත්‍රය කියන වචනේ ඒකාන්ත කරලා දීලා නැහැ. ධර්මයේ කියලා ඒකාන්ත කරලා දීලා නැහැ. හැබැයි හිතන ගතිය කියන එක යෝනිසෝ මනසිකාරයේ පැහැදිලි කරලා දෙනවා. හැබැයි ධම්මානුදම් පටිපන්න බවත් ඒකාන්ත කරලා දීලා නැහැ. හැබැයි දැන් අපි හිතමුකෝ මම මේ සූත්‍රයේ පැහැදිලි කරගෙන යන සුසුසි සූත්‍රයේ පැහැදිලි කරගෙන යන ධර්මය හරියට අහන්න නැති කෙනා දැන් එයාට පරතෝජ ගොහසේ වෙන්නේ නැද්ද? කියන්නේ ධර්මය ඇහෙනවා. හැබැයි ධර්මය ඇහුනට අනර්ථය ගන්නේ අර්ථය ගන්නේ නැහැ. හරියට ඒක ඇහෙන්නේ නැහැ. අනුලෝම කන්තියට වෙන්නේ. එතකොට එයාට පරතෝජ ගොහසේ වුණේ නැද්ද? එයාගේ කෝණින් ගත්තාට පස්සේ පරතෝජ ගොහසේ වුණා. අනුන්ගෙන් යමක් ඇහුණා. හැබැයි එයාට සිදු වුණේ නෑ මොකද්ද? කල්යාණ මිත්‍රය සුරයි සද්ධර්ම ශ්‍රවණියයි සිදු වුණේ නෑ. මේ මං කියන එක හොඳට තේරුම් ගන්න. එයාට පරතෝජ ගොහසේ සිද්ධ වුණා. අනුන්ගෙන් යමක් ඇහුණා. හැබැයි එයාට සිදු වුණේ නෑ කල්යාණ මිත්‍රය සුරයි සද්ධර්ම ශ්‍රවණියයි. ඒ නිසා මොකද වුණේ නැත්තේ? යෝනිසෝ මනසිකාරයයි ධම්මානුදම් පටිපදාව සිදු වුණේ නෑ. හැබැයි එයාට පරතෝජ ගොහසක් ඇහුණා. හැබැයි එයා තුළ නිවැරදිව
යෝනිසෝ මනසිකාරය කියන කතාව ඉස්මතු නොවෙච්ච නිසා කල්‍යාණ මිත්‍රය අසුරයි සද්ධර්ම ශ්‍රවණයයි කියන කතාව වර්තානිත උනේ නැහැ. එතකොට දැන් පරතෝජ ගෝසයයි යෝනිසෝ මනසිකාරය කියන කරුණ දෙක අර්ථානිත වෙනකොට නම් අපි හිතමුකෝ කෙනෙක්ගෙන් ඉස්සල්ලාම ඇහෙනකොට කල්‍යාණ මිත්‍රයා කියන කතාව යථාර්ථවාදීම වෙනවා කියන එක නෙමෙයි ඉස්සල්ලාම වෙන්නේ. ජංකි සූත්‍රයෙන් පැහැදිලි කරපු කරුණ එක බලනකොට හැබැයි හරියට ඒක ඇහුවාම මොකද වෙන්නේ? අන්න කල්‍යාණ මිත්‍රත්වයේ භවයේදීලා ඊළඟට සද්ධර්ම ශ්‍රවණයේ භවයේදී. එතකොට ධර්ම ශ්‍රවණයේ වෙලා අන්න ධර්ම ශ්‍රවණය වෙනකොට වචන ටික නෙමෙයි පරතෝජ ගෝසය කියන එකට වඩා ටිකක් ඇඩ්වාන්ස් එක. පරතෝජ ගෝසය කියනකොට වචන ටිකකින් ඇහෙන එක. සද්ධර්ම ශ්‍රවණය කියනකොට වචන ටික තුලින් හේතු ගන්නපු ධර්ම ස්වභාවය ඉස්මතු වුණා. අත්තපටිසංවේ ධම්මපටිසංවේ ධම්මානුදම් පටිපන්න. අන්න ඒක කරුණු හතරෙන් පෙන්නනවා. කල්‍යාණ මිත්‍රය සුරයි සද්ධර්ම ශ්‍රවණයයි යෝනිසු මනසිකාරයයි ධම්මානුදම් පටිපදාව. අන්න එතන සුසුසේ සූත්‍රයේ පෙන්නන අර නිවරදිව මහාන කෙනා. එතකොට නිවරදිව මහාන කෙනාගේ අනුලෝම කන්තියකින් යුක්ත වෙනවා. එතකොට එහෙනම් බලන්න අපිට මේ ධර්මයක් අහනවා කියන කාරණාව නිවැරදිව කරන්න කොච්චර හැකියාවක් ඕනෑද? එතකොට නිවැරදිව කරනකොට නිවැරදිව ධර්මයේ කතා කරනකොට ඒ කෙනාගේ අවබෝධයේ ඒ කෙනාගේ මේ ජීවිතේ පැවැත්ම සම්පූර්ණයෙන් අර කල්‍යාණ මිත්‍රට අදාළ වෙලා. මහා තණ්හා සංකය සූත්‍රයේදී ලස්සන කාරණාවක් ඉස්මතු වෙනවා. බුදුරයන් වහන්සේ ධර්මයක් දේශනා කරලා ඉවර වෙලා දහම අවබෝධ කරගන්න විදියක් පැහැදිලි කරලා යම් භික්ෂුවක් ධර්මය අවබෝධ කරගත්ත විදිය ඒ විදියටම ඉස්මතු කරාට පස්සේ බුදුරන් වහන්සේ අහනවා, ඔබ මේක කියන්නේ ශ්‍රමණයන් වහන්සේට ගරු කිරීම වශයෙන්ද? ගුරුවරයා නිසාද? ගුරුවරයාට ගරු කිරීම වශයෙන්ද? මෙන්න මේ විදිහට අහුවට පස්සේ කියනවා, නෑ ඒකක්වත් නිසා නෙවෙයි, තමන්ගේ අවබෝධය කියන්නේ කියනවා. දැන් එහෙම ප්‍රශ්නේ අහන්නේ ඇයි? එහෙම ප්‍රශ්නයක් අහන්න ඕනේ නැනේ. ගුරුවරයා නැත්නම් බුදුරයන් වහන්සේ මහා ශ්‍රමණය කියපු දේ නැතුව වෙන එකක් කිව්වනම්, ඒ කියන්නේ වෙන දෙයක් නම් කිව්වේ අවබෝධයේ හැටියට, අහන්න ඕනේ නැහෙනේ මේ ඔය කියන්නේ ශ්‍රමණයන් වහන්සේට ගරු කිරීම වශයෙන්ද, ගුරුවරයාට ගරු කිරීම වශයෙන්ද, ගුරුවරයා කිව්ව නිසාද ඔය කොහොම අහන්නේ කියලා අහන්න ඕනේ නැනේ. එහෙම අහන්න ඕනේ නැනේ. ඒ කියන්නේ ඒ ගුරුවරයා ඉදිරිපත් කරන, ශාස්ත්‍රඥ වහන්සේ ඉදිරිපත් කරන කාරණාවමයි කියන්නේ. ඒ කාරණාවම කියලා නිසා තමයි යහන්නේ. ඔබ ඔය කාරණාව කියන්නේ ඔබේ අවබෝධයක්ද නැත්නම් ශාස්ත්‍රඥ වහන්සේට, සමණයන් වහන්සේට, ගුරුවරයාට ගරුත්වයක් වශයෙන්ද කියලා. ඒ අවස්ථාවේදී කියන්නේ නැහැ, ගරුත්වයක් වශයෙන් නෙමෙයි කියන්නේ, මගේ අවබෝධයමයි කියන්නේ, තමන්ගේ අවබෝධයමයි කියන්නේ. හැබැයි තමන්ගේ අවබෝධයම වෙන කියන්න ක්‍රමයක් නැහැ. අන්න ඒකයි වෙනස. තමන්ගේ අවබෝධය කියන්න වෙන්නේ මොකද්ද? කියන්න විදියක් වෙන්නේ තමන් ඒ ප්‍රතිපදාවට අනුගත වුණ විදිහෙන්, තමන් ඒකට යමු වුණ විදිහෙන්, තමන් ඒකට අනුගත වුණේ, තමන් ඒකට යමු වුණේ මොකෙන්ද? කල්යාණ මිත්‍රයාගේ. එතකොට එහෙනම් එයා තුලින් ඉස්මතු වෙලා එන්නේ, එයා තුලින් ඒත්තු ගන්නලා එන්නේ, එයා තුලින් ප්‍රකට වෙලා එන්නේ තමන්ගේ වැටහීමක් වුවද ඒක තමන්ගේ වැටහීමක් බව වූ ස්වභාවයක් නෙමෙයි. ඒ කියන්නේ තමන්ගේ පැත්තෙන් තමන්ගේ වැටහීමක් තමයි. හැබැයි ඉස්මතු වෙලා එන්නේ තමන්ගේ වැටහීම අර තමන් ඒ වැටහීමට පත්වෙච්ච විදිහත් එක්ක. අන්න ඒක තමයි අපි ධාතු සංයුත්ත ආදී දේශනා තුළදී පැහැදිලි කරේ. ඒ කරුණ මුල් කරගෙන ආනන්ද උත්තමයන් වහන්සේ පිටිපස්සේ ගෙනයි බහුසුතයෝ, ඊළඟට පුන්න ස්වාමීන් වහන්සේ පිටිපස්සේ ගෙනයි ධර්මකථිකයෝ, කට්ටාන ස්වාමීන් වහන්සේ පිටිපස්සේ ගෙන අය ඒ ගෝලියෝ ටික කෙටියෙන් කියපු දේ විස්තර වශයෙන් කියන්න පුළුවන් අය. මෙන්න මේ විදිහට ඒ එහෙම වෙන්න හේතුව ඇයි? අර අනුගත වීම. ඒ අනුගත වීම කියන කතාවේ අර සුසුස නිවැරදිව ශ්‍රවණය කළා කියන කතාව යථාර්ථවාදී වෙනවා. එතකොට නිවැරදිව ශ්‍රවණය කළා කියනකොට එයාට එතනින් පරිබාහිරයක් වෙන්නේ නැහැ. ඒ අවබෝධය ඈතර වීම. ඒ අවබෝධය උන්නේ ඉන්න කෙනෙක් පාලක කරගෙන. එතකොට එහෙනම් ඒ ඉන්න කෙනාට අදාළවමයි විග්‍රහය. මේක උත්තර රහතුන් වහන්සේත් ලස්සන කාරණාවක් කියනවා. අර උත්තර රහතුන් වහන්සේ ධර්මපරියායත් පැහැදිලි කරනකොට මට මතක රජ කෙනෙකුට හෝ දෙවි කෙනෙකුට ඔක නෑ සක්දෙවිඳුන්ට කොහෙද ඔක ඔබේ ධම්පරිය ඔබගේ වැටහීමද ඔබේ පරියායද කියලා අහනවා. නෑ නෑ නෑ, මේක මගේ නෙමෙයි, මේක බුදුරයන් වහන්සේගේ කියලා උදාහරණයක් දෙනවා, උපමාවක් දෙනවා. යම් කිසි දහන්නේ ගොඩක් තියෙනවා. ඒ දහන්නේ ගොඩේ යම් පුළුවන් අයට තමන්ගේ භාජනීය ප්‍රමාණයට ඒ දහන්නේ කියනවා. අන්න ඒ වගේ මමගේ වැටහීම අනුව බුදුරන් වහන්සේගේ දේ ඉදිරිපත් කරනවා.
එතන දැන් බලන්න බාහිරට ඉදිරිපත් වෙද්දී ඒ කාරණාව විශ්මත වෙනවා. ශාස්ත්‍රඥ වහන්සේ යථාර්ථයම ප්‍රකට කරන අර මහතන් සංකේ සූත්‍රය අහද්දී ඒ පැහැදිලි කළ පෙරන් තමන්ගේ අවබෝධය. ඊළඟට චලාබිජාත සූත්‍රය වගේ මට මතක මජ්ක්‍ධිම නිකායේ අරහත්වය ගැන කතා කරනකොට ඒ අරහත්වය ප්‍රකාශ කරන විදිහ කියන්නේ ඒ රහත් එයාලා රහත්ද කියලා බලන්න කරුණු වහන්න කියනවා. කරුණු වහන්නකොට තමන්ගේ අවබෝධයම ඉදිරිපත් කරද්දී ඒ අවබෝධය අර බුදුරජාණන් වහන්සේ පෙන්නපු වචන ටිකෙන් වෙන්ව නෙමෙයි. එතකොට එහෙනම් බලන්න මේ වචන ටික නැතුව දෙන්න විදිහක් නැහැ. ඒ කියන්නේ අපි හිතමුකෝ ශාස්ත්‍රඥ වහන්සේ ඒ ඉදිරියෙන් ඉන්න ඒ සමාජ පසුබිමට අනුව යම් වචන ටිකකින් දුන්නා. ඒ කියවිල්ල එක ධර්මයක් ඉදිරිපත් කරන්න. ඊළඟට ඒ සමාජයෙන් පරිබාහිර වෙන දෙයක් විවහාර කරන වෙන භාෂාවක් විවහාර කරන වෙන සංස්කෘතියක් භාවිතා කරන සමාජයකට ඊට අදාළව යම් කිසි කෙනෙක් ධර්මයක් දෙනවා. එතකොට ඒ සමාජ පසුබිමට ඒ විවහාරාත්මක භාවයට ඒ දුන්න විදිය හැර වෙන දෙන්න අලුත් විදියක් එන්නේ නැහැ. හැබැයි ඉදිරිපත් කරන්නේ තමන්ගේදී. අන්න බලන්න මේ සුසුසති කියන කාරණාව යථාර්ථවාදී වීමේ ස්වභාවය. ඒ සුසුසති කියන කාරණාව යථාර්ථවාදී වෙනකොට සම්පූර්ණයෙන්ම අර වෙන කෙනෙකු කියන්නේ තමන්ගේ වැටහීම හැබැයි ඉදිරිපත් කිරීම වෙන කෙනෙකුගේ දෙයක්. තමන් අහපු තමන්ගේ ගුරුවරයාගේ තමන්ගේ කල්යාණ මිත්‍රයාගේ තමන්ගේ ශාස්ත්‍රඥ වහන්සේගේ දේ තමයි ඉදිරිපත් වෙන්නේ. හැබැයි වැටහීම තමන්ගේ. හැබැයි වැටහීම තමන්ගේ තමන්ට ඒ බවක් නැහැ. ඒක තමයි සැබෑම සක්කාය නිරෝධයේ වැඩපිළිවෙල. ඉතින් මෙන්න මේ විදිහේ වැඩපිළිවෙලක් තමයි ධර්මය පාදක කරගෙන ලෝකයේ තුලදී සැබෑවටම සුතවාරිය ශාවක වීමේදී සිදු වෙන්නේ. දැන් මම සුතවාරිය ශාවක කියන වචන ටික කොච්චර අර්ථවන්තද කියලා. තමන්ගේ අවබෝධය නැත්නම් තමන්ගේ දේ කියනවා කියන කතාව આવොත් ඒක සුතවාරිය ශාවක කියන වචනේ අහන්න ඕනේ. ඒකට මේ තමන්ගේ අවබෝධය ඉදිරිපත් කරනවා තමන්ගේ දේක ඉන්න කෙනෙක් කියන කතාව කියවනම් හරි. හැබැයි සුතවාරිය ශාවක කියන වචනේම පැහැදිලි වෙලා ඉවරයි අහපු දෙයක් කියන එක. ඒ කියන්නේ එයාට ජීවිතේ ඉදිරිපත් කරන්න වෙන්නේ එයා වැටහීමකට පත් වුණා අවබෝධයකට පත් වුණා. හැබැයි ඒ අවබෝධය තමන්ට ලැබිච්ච එකක් නෙමෙයි. ඒ අවබෝධයට අනුව යමක් ඉදිරිපත් කරද්දී ඒ ඉදිරිපත් කිරීමත් අර සුතවා කියන කාරණාව එකම සිදු වෙනවා. දැන් බලන්න සුතවා වීම කියන කාරණාව සිදු වෙනවා නම් ඒක තුල සිදුවෙන්නව පසුබිම් කොච්චර තියෙනවද? නම් මේ දැන් අද මේ ඉදිරිපත් කළේ එක කාරණාව. ඊට කලින් මම කලින් දේශනා කිහිපයක ඉදිරිපත් කළා ඒකේ කරුණු. දැන් අද ඉදිරිපත් කරපු මේ කාරණාව මේ වෙනස්ව පැත්තකින් මම ඉදිරිපත් කළේ. ඒ කියන්නේ ඒ ඊතර සුතවා කියන වචනේ මතහත්වාදී වෙනවා. වෙන අලුත් දෙයක් ඉදිරිපත් කරන්න බෑ. බුදුරජාණන් වහන්සේ පරම කල්යාණ මිත්‍රත්වයේ එක කතා කරන තැනදී ඒ කාරණාව එක්ක ඒ පරියාය ඉදිරිපත් කරනකොට ඒ කල්යාණ මිත්‍රත්වයක තමයි සම්පූර්ණ ඉදිරිපත් වෙන්නේ. එහෙම නැතුව මේ දැන් ඒකයි මම කිව්ව මහා ප්‍රඥෝ සාරිපුත්ත මහන් වහන්සේගේ ගෝලයේ ඒක ඉදිරිපත් කරනකොට ඒ සාරිපුත්ත උත්තමයන් වහන්සේගෙන් යම් හික්ම වීමක් වුණාද යම් කිසි දහම් පරියායක් එදුනාද ඊට අදාළව තමයි ඒ කාරණාව විශ්මත. මොකද තමන්ගේ සුඛියත්වය ඉක්මවන්න නැත්නම් දහම් මැස ඇති කරගන්න නැත්නම් ධර්මය වටහා ගන්න යම් කිසි වූ පදනමක් සිදු වුණාද ඒ පදනම සිදු වෙන විදිහ ඒ ඇහිච්ච දේ අනුව කියන්නේ ඇහිච්ච දේට අනුගත වුණා නම් ඒකෙන් ඈතර වුණා නම් ඒකෙන් විෂමයක් ඇති වුණා නම් ඇහිච්ච දේ එක නම් උනේ තමන්ට දෙයක් නැත්නම් ලෝක විවහාරයේදී හොඳට හිතන්න ලෝකේ විවහාරයේදී තමන්ට දෙයක් නැත්නම් ප්‍රතිපදා වර්තානිත වෙනකොට ඇහිච්ච දේ එක නුන ජීවිතේ ඒ ප්‍රතිපදාව යමු උනේ එයාට අහපව් ඒ කාරණාව එයාගේ අවබෝධය ලෝකයේ තුලට ඇවිදilla විග්‍රහ කරන්න තියෙන්නේ කොහොමද? එයාට ඇවිදilla අහපව් ලෝකයේ තුලදී ඒ කාරණා විග්‍රහ කරන්න තියෙන්නේ සුතවා කියන අර්ථානිත භාවයක විතරයි. ඒ ඇහිච්ච දේ එක විතරයි. එතරම් පරිබාහිර වෙන්නේ. ඉතින් ඒ නිසා හොඳට තේරුම් ගන්න මෙන්න මේකත් ඒ සුතවාරිය ශාවක කියන කාරණාව තුල ජීවන චර්යාවේ ඒ කියන්නේ වැටහීමෙන් ඉදිරිපත් කරන්නේ කටපාඩම් ඉදිරිපත් කරන්නත් පුළුවන්. කටපාඩම් කරලා ඒ කාරණාව එහෙමම කියවන්නත් පුළුවන්. හැබැයි එහෙම කියවුවාම එතන ප්‍රශ්නයක් වෙනවා මේ ප්‍රශ්න අහනකොට නැත්නම් මේ මොනවාරි කරුණක් කියනොත් අන්න එතකොට හිර වෙනවා කටපාඩම් ඉදිරිපත් කරාට. හැබැයි යම් කිසි කෙනෙකුට ඒ වැටහීමෙන් යුක්තව ඒ කාරණාව ඉදිරිපත් කරද්දි ඒ කරුණ විතරමයි සිද්ධ වෙන්නේ. ඊළඟට තමයි සුත්තවා අරිය ශ්‍රාවක වීම තුළදී අර ජීවන චර්යාව තුළදී යම් යම් විදිහකට තමන්ගේ ජීවිතවලට අර සුත්තවා අරිය ශ්‍රාවක වෙනකොට මමත්වයේ කියන ලෝකයේ යෙදෙන යෙදීම් වලට
සක්කාය අපි ඔබට ඉදිරිපත් කරන්නේ සක්කාය කියලා සුඛියක් කියලා. මෙන්න මේ සක්කාය කියන මේ පදනම ලැබෙනකොට අත්වාද පටිසංයුත්ත ලෝකවාද පටිසංයුත්ත අපි ඒකත් කලින් දේශනාවක ඉදිරිපත් කරා. ඒ කියන්නේ තමා හා බැඳුණු ලෝකය හා බැඳුණු මෙන්න මේ දේ එක්කනේ මේ කරුණ ඉස්මතු වෙන්නේ. හැබැයි සුත්තවා ආර්ය ශාවක වෙනකොට මේකේ ප්‍රශ්නේ දකින්නවානේ. මේකේ ප්‍රශ්නේ දකින්නකොට ජීවිතේ මොන යෙදීමක් ආවත් ඒ සියලු යෙදීම් එක අපි බලනකොට අපිට හැම වෙලෙම ඒක එක අර උපාදාන පරිවර්ත සූත්‍ර උපාදාන පරිසස්නා සූත්‍ර ආදී දේවල් වල ඉදිරිපත් කරනවා. ඒ කරුණ එක්ක අපි යම් සුඛියත්වයක එකතු වුණාද, යම් රූප වේදනා සංඥා සංකාර විඥානයක එකතු වුණාද, යමක් ඒකාන්තයි කියලා නැගගත්තාද, එතකොට ඒක වෙනස් වෙනකොට අනේ ඒ සූත්‍රය හැමෝම තියෙනවා. ඒක වෙනස් වෙනකොට මොකද වෙන්නේ? අන්න හිත වෙනස් වෙනවා කියනවා. එතකොට අන්න ප්‍රශ්නයක් එනවා. හැබැයි යම් කිසි විදිහකට යෙදීමේ ඒ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන කාරණාවේ ස්වභාවය ඒ කරුණ එක්ක යථාර්ථවාදීව යම් විදිහකට වැටහීමක් වෙනවා නම් ඒ සොකීයත්වයේ එක්ක ඒ කරුණ වෙනස් වීම කියන කතාව එක්ක විපරීත භාවයකට විපරිණාම භාවයකට යන්න ඉඩ නැති වෙලා යනවා. මේකත් එක්තරා විදිහකට මේ සුතවාදී ශාවක වීම කියන කාරණාවේ යථාර්ථවාදී වීමක් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මේ සුතවාදී ශාවක වීමේදී යථාර්ථවාදී වෙන ජීවන චර්යා අපට ගොඩාක් තේරුම් ගන්න හැකියාව තිබෙනවා මේ සුතවාදී ශාවක කියන කාරණාව එක්ක. ඊළඟට අපි මේ දේශනා ටිකේ මේ අවසාන දේශනා ටිකේ කතා කරගෙන ආවේ මේ සක්කාය කියන සුඛියත්වය කියන කතාවත් එක්ක. ඒතකොට සුඛියත්වය කියලා කියන්නේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මෙන්න මේ කරුණු පහ. අපි මේ කරුණු පහ ගොඩක් විස්තර වශයෙන් කතා කළා. මෙන්න මේ කරුණු පහ තමයි යෙදිලා තියෙන්නේ. ඒ යෙදිච්ච කාරණාව ඒක පවතමින් ඒකට ඒක යථාර්ථය නොසොයමින් ඒකට බැඳිලා එකට ලං වෙලා ඉන්න කාරණාව තමයි සාසවා උපාදානීය කියන්නේ මේ කරුණු එක්ක ජීවත් වීම. එතකොට මේ කරුණු එක්ක ජීවත් වීමේදී යම් කිසි කෙනෙකුට ඒක යාගේ නුවණක්. එතකොට එතනින් පරිබාහිර වෙන විග්‍රහයක් නෑ අප. හොඳට තේරුම් ගන්න. ඒ වැටහීම යමෙකුට යෙදුණා නම් මොන වැටහීමද? ජීවිතයේ යෙදීම කියන්නේ සක්කායක්. ජීවිතයේ දීම කියන්නේ සක්කායක්. ඒ තමයි රූප වේදනා සංඥා සංකාර විඥාන කියන කාරණා සාසවා උපාදානී. සාසවා කියන්නේ ආශ්‍රව සහිතයි. ආශ්‍රව සහිතයි කියලා කියන්නේ යථාර්ථයේ නොසොයන බව පැවැත්ම කියන කාරණාවක් එක යෙදිලා ඒ වගේම ඒහා බැඳිලා එහා එකතු වෙලා ඉන්න එකක්. ඒක නුවණක්. මේකක් තමයි ජීවිතේ. ඒතොර මේකෙන් පරිබාහිරව තවත් දෙයක් ජීවිතයේ කියන කතාවක් නෑ. උදාහරණයක් කරමු මෙහෙම කියන්නම්. හරි, අපට දැන් මගේ දීම සක්කාය තමයි මේ විදිහ රූප වේදනා අඤ්ඤ සංකාර විඥාන කියන පහ ආසව සහිත උපාදානින් ඉදිච්ච එක තමයි. හැබැයි මට පරිබාහිර තව එකක් තියෙනවා. ඔහොම කතාවක් නැහැ. ඒ කියන්නේ එතනද යහපව් මම කියන එක තේරුම් ගන්න. ද්වයතාවයක් දෙකක් වෙනම තියෙනවා කියන ඒ කතාව එක වෙනම කෝණකින් කියන එක. දෙකක් තියෙනවා. ද්වයතාවයක් තියෙනවා. දැන් අපි ගත්තොත් මේ කරුණ යෙදීමේ ස්වභාවය. ඒ කියන්නේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ පහ සාස උපාදානීය වශයෙන් යෙදෙන්නේ කරුණ කිහිපයක් පැහැදිලි කරන ඔය අනත්ත ලක්ෂණ ආදී සූත්‍රවල. ඔන්න පැහැදිලි කරනවා අජ්ජත්තං අතීත වූ අනාගත වූ වර්තමාන වූ ආධ්‍යාත්මික හෝ බාහිර හෝ හීන හෝ ප්‍රණීත හෝ දුර හෝ ළඟ හෝ ගොරෝසු හෝ සියුම් හෝ කියලා. මේක කරුණ ගොඩාක් පැහැදිලි කරනවා. එතකොට දැන් මේ කරුණු ටික යෙදීම් ටික. ඒ කියන්නේ යෙදෙන අවස්ථා ටික. හැබැයි ඒ යෙදෙන අවස්ථා පෙන්වන එක. එතකොට දැන් මේ යෙදෙන අවස්ථාවක රූප වේදනා සංඥා සංකාර විඥාන සාසවා උපාදානීයමයි සක්කාය කියන්නේ. එතකොට ඒක තමයි සිද්ධිය. අහපව් ඒ කාරණාව සිදු වුණාට පස්සේ, ඒ කියන්නේ ඒ වැටහීම ඇති වුණාට පස්සේ මේ වැටහීමෙන් පරිබාහිර වොන්න බහිද්දාවක් ආයේ තියෙනවා. ආය අජ්ජත්‍යයක් තියෙනවා. මෙන්න මේ කතාවට යන්න ඉඩක් නැහැ. මම මේක කියන්න හේතුුනේ මනම් ආයතන පරියායයක අපි බලනකොට දැන් අපට තියෙනවා ඇස රූප දෙකක් ද්වයතාවයක් තියෙනවා. ඊළඟට ওই මජ්ජේ සූත්‍ර ආදී දේ පැහැදිලි කරනකොට ඔන්න අපට හම්බ වෙනවා නාමංච රූපංච. නාමයත් රූපයත් අන්ත දෙකක් විඥානයේ මැද. මේක තව කෝණයකින්
වැටහීමක් එක්ක කෝණයකින් පෙන්වන විදිහ. ඊළඟට අතීතයන්තයක් අනාගතයන්තයක් පච්චුප්පන්නේ මධ්‍යේ කියන. එතකොට දැන් මෙතන වෙනම පරිය. දැන් අතන මේ ස්කන්ධ විග්‍රහ කරනකොට මේ තුන අන්ත දෙකකුයි මැදකුයි කියලා කතාවක් කරන්නේ නැතුවනේ ස්කන්ධ විග්‍රහ කරනකොට පැහැදිලි කර අතීත වූ අනාගත වූ වර්තමාන වූ ආධ්‍යාත්මිකව බාහිරව හීනව ප්‍රණීතව ඔහොම පැහැදිලි කර. ඊළඟට මජ්ජේ සූත්‍ර ආයතන ආධ්‍යාත්මික ආයතන අන්තයක් බාහිර ආයතන අන්තයක් විඥානීය මැද. එතකොට එතන මේ මජ්ජේ සූත්‍රයේ පරියයි තව වෙනම කෝණකින් පැහැදිලි කරනවා. ඊළඟට ඇස කියන එක කතා කරනකොට රූපයත් කතා කරනවා. කන කියන එක කතා කරනකොට සද්දයත් එක්ක කතා කරනවා. නාසය කියන එක කතා කරනකොට ගන්ධයත් එක්ක කතා කරනවා. දිව කියන එක කතා කරනකොට රසයත් එක්ක කතා කරනවා. කය පහසත් එක්ක. දැන් මෙතනත් දෙපැත්තක් එක්ක කතා වෙනවා. එතකොට මේක වැටහීම. අපේ යෙදීමේ ස්වභාවයක් එනවද බලන්න හොඳට හිතේරුම් ගන්න. අපේ යෙදීමේ ස්වභාවයක් එනවද ඇහැට රූපයක් පේනවා කියලා. ඒ කියන්නේ යථාර්ථයේ ඇහත් රූපයත් ප්‍රත්‍යයෙන් ඇහි විඥානය කියලා යථාර්ථයේ අපට යෙදීමේ ස්වභාවයක් වෙනවාද ඇහැට රූපයක් පේනවා කියලා. කණ්ඩ සද්දයක් මේක මේ කියන්නේ හුදු මානසික සංකල්ප වලට යන්නේ නැතුව සත්‍යයට අපි කියන්නේ බුදුරණස් සත්‍යයක් නෙපෙන්නේ චක්කුඤ්ඤ පටිච්ච රූප චක්කු විඥානං කියලා සත්‍යයක් පෙන්වන්නේ. මේ සත්‍යයටම අපි සමීප වෙලා බැලුවොත් අපට හම්බ වෙනවද ඇසත් රූපත් නිසා ඇසේ විඥානය කියලා. නෑ. හොඳට හිතලා බලන්න. අපට හම්බෙන්නේ මොකද්ද? මට තියෙන දෙයක් පේනවා. කොතනක හරි හම්බෙලා තියෙනවද බලන්න හොඳට හිතලා. ඇසත් රූපයත් නිසා දැන ගැනීමක් සිදු වෙනවා කියලා. කනත් ශබ්දයන් නිසා දැන ගැනීමක් සිදු වෙනවා කියලා. අපට හම්බෙන්නේ මට තියෙන රූපයක් පේනවා. මට තියෙන ශබ්දයක් ඇහෙනවා. දැන් බුදුරන් වහන්සේ එහෙම එකක් නෙමෙයි මේ ද්වයතාවය කියන කතාව මේ ප්‍රොසෙස් එක පැහැදිලි කරද්දී කිව්වේ. අපට ඕනම් තව ටිකක් හිතලා මගේ ඇහැට රූපයක් බාහිර රූපයක් පේනවා කියලා කියන්න පුළුවන්. හැබැයි ඒව තව අපි දාපු කෙලෙස් එක අපි කියන්නේ. නියමාකාර බුදුරන් වහන්සේ වෙන්නපු ප්‍රොසෙස් එක නෙමෙයි. න්‍යායාත්මක භාවය නෙමෙයි. එතකොට මේ ද්වයතාවයේ කියන කාරණාව වැටහීමක් විනා ද්වයතාවයේ කියන කාරණාව යෙදීමක් එක්ක තේරුම් ගන්න පුළුවන් එකක් නෙමෙයි. ඒ කියන්නේ අපිට දැන් යෙදීමක් එක්ක යමක් තේරුම් ගන්න අපි කරන ප්‍රායෝගික වැඩපිළිවෙළක් තියෙනවානේ. දැන් අපි මෙහෙම කරන්න පුළුවන්, හිතන්න පුළුවන්. ඔන්න හිතන්න පුළුවන්. බෙන්න ද්වේතාවයක් තියෙනවා. මොකද්ද? අන්න ඇහැ. අන්න රූපය. මේ ඇහැයි මේ රූපයයි කියන මෙන්න මේ ද්වේතාවය. මේක තමයි ඇත්ත. මේකත් එක්ක තමයි මේ වැඩපිළිවෙළ සිදු වෙන්නේ කියලා ඕක ඔය කාරණාව යෙදීමේ ස්වභාවයක් ගන්න බෑ. දැන් ඔබට ඔන්න බෞද්ධයකින් බණක් ඇහෙනවා. ඔන්න කනකට ඔන්න සද්දයක් ඇහුණා. කනයි සද්දයයි මේ සිදු වුණේ. දැන් බලන්න මේක ඇත්තටම මට ඇහෙනවා කියන කතාව කියන එකෙන් තොරව අපිට පුළුවන් මේ කනට සද්දයක් ඇහුණා කියන මෙන්න මේ ස්වභාවය පිළිබඳව තේරුම් ගන්න බෑ. ඒක ප්‍රොසෙස් එකක් පෙන්නපු එකක්. ඊළඟට මම මේක තේරුම් ගන්න ඕනේ තව කරුණක් කියන දේශනාවලියක් ගැඹුරු වෙන්න ඉඩ තියෙනවා. බාහ්‍ය දාරුචීරියටත් මාළුන්ගේ පුත්තු ස්වාමීන් වහන්සේට පොඩි දහම් පරයයක් බුදුරන් වහන්සේ පෙන්නනවා. එකම දහම් පරයයක් තියෙන්නේ. බාහ්‍යට කියනවා දිත්තේ දිත්තමත්තම් භවිෂ්‍යති කියනවා. සුතේ සුතමත්තම් භවිෂ්‍යති කියනවා. මුතේ මුතමත්තම් භවිෂ්‍යති කියනවා. විඤ්ඤාතේ විඤ්ඤාතමත්තම් භවිෂ්‍යති. මේක ටිකක් මේ දේශනාව ටිකක් වැඩි අවධානයකින් අහගෙන ඉන්න ටිකක් ගැඹුරු වෙන්න පුළුවන්. දිට්ඨිය දිට්ඨමත්තම් භවිෂ්‍යති. දැකීම දැකීම මාත්‍රයකින් හික්මෙන්න කියනවා. ඇසීම ඇසීම මාත්‍රයකින් හික්මෙන්න කියනවා. දැනීම දැනීම මාත්‍රයකින් හික්මෙන්න කියනවා. දැන ගැනීම දැන ගැනීම මාත්‍රයකින් හික්මෙන්න. මෙච්චරයි කියන්නේ. කියන්නේ මේක තමයි කියන්නේ. අපි මේකට දාගන්නවා මෙහෙම එකක්. ඇහැට රූපයක් පේනකොට තමයි මේ දැකීමක් සිදු වෙලා තියෙන්නේ. ඇහැට රූපයක් පේන අපට ඇහැ කියන තව පැත්තකුත් එක ද්වේතාවේ එක පැත්තකුත් රූපය කියන තව පැත්තකුත් මේක වැරදි නැහැ. මම මේ කියන්නේ නෙවෙයි යෙදීමේ ස්වභාවයත් වැටහීමේ ස්වභාවයත් කියන මෙන්න මේ දෙකේ වෙනස. යෙදීමේ ස්වභාවය හොඳට තේරුම් ගන්න. යෙදීමේ ස්වභාවය අපට යම් කිසි විදිහකින් ප්‍රායෝගික කරන්න නම් ඒකට කියන්නේ සක්කාය කියලා. යෙදීම සක්කායක්මයි. යෙදීම සුඛියත්වයක්ම අත්වාද පටිසංයුත්ත ලෝකවාද පටිසංයුත්ත කියලා මේ දෙකක් බෙදාගෙන අතිවර්ගත දෘෂ්ටිය කියනකොට ඒක ගොඩක් ඒක මේ ලෝකේ ප්‍රාථමික මට්ටමින් තේරුම් ගන්න පුළුවන් එකක්. හැබැයි
ලෝක යථාර්ථවාදී මට්ටමින් තේරුම් ගන්න පුළුවන් එකක් තමයි අත්වාද පටිසංයුත්ත ලෝකවාද පටිසංයුත්ත කියනවට වඩා. ඒ කියන්නේ මම තමා කියන කියවිල්ල හා එකතු වීමත් ලෝකය කියන කියවිල්ල හා එකතු වීමත් තමයි මේ දැක්මක් ඇති වෙන්නේ කියන එකට වඩා ඇඩ්වාන්ස් වෙනවා සක්කායක දැක්මක් කියන එක. සුඛියත්වයක දැක්මක් කියන එක ඒක ඇඩ්වාන්ස්. මොකද ඒකේ යහපව් දෙපැත්තක බෙදීමක් නැහැ. ඒක තනි යෙදීම. ඒ කියන්නේ ඒ යෙදීමෙන් පරිබාහිර වෙන කතාවක් නැහැ. හොඳට තේරුම් ගන්න. ඒ යෙදීමෙන් පරිබාහිර වෙන කතාවක් නැහැ. දැන් අපිට ද්වයතාවය කතා කරනකොට දෙපැත්තක් තියෙනවනේ. ද්වයතාවය කතා කරනකොට දෙපැත්තක් තියෙනවා. ඇහැ පැත්තක්, රූපය පැත්තක්. හැබැයි මේක පවා අපිට වැටහෙනවනම් අපිට ද්වයතාවයක් කියන වැටහීමක් මිසක් ද්වයතාවයක් කියලා ලැබෙන්න බෑ. හොඳට හිතන්න ද්වයතාවයක් කියලා කෙනෙකුට ලැබෙනවා නම් ඒ ලැබීමේ මැනීම කරන්න තව කෙනෙක් මැද සිටිය යුතුයි නේද? ද්වයතාවයක් දෙපැත්තක් කියන කාරණාව අපට වැටහීමක් විතරක්, ඒ කියන්නේ නුවණක් විතරක් සිදු වෙන්නේ නැතුව ඒක යෙදීමක් වෙනවා නම්, ඒ කියන්නේ ඒක අපට ප්‍රායෝගිකව අත්දකින්න දෙයක් වෙනවා නම් ඒ අත්දැකීම විග්‍රහ කරන්න මේක දෙකක් කියලා, දෙපැත්තක් කියලා අපට විග්‍රහ කරගෙන අපට ආත්ම වින්දනයක්, ආත්ම වැටහීමක් ලබන්න මැද තව ඒක විග්‍රහ කරන්න කෙනෙක් ඉන්නෝනේ නේද? දෙපැත්තක් වෙන්න. එතකොට දැන් මම කියන්න යන්නේ සකාය කියලා කතා කරනකොට, සුඛියත්වය කියලා කතා කරනකොට මෙන්න මේ දෙපැත්තක් කියන කතාවකට යන්න ඕනේ නේ. යන්න ඉඩක් නැහැ. වැටහීම කතා කරනකොට, වැටහීම කියන්නේ යෙදීමේ ප්‍රායෝගිකත්වය කතා කරනකොට. දැන් බාහිරට කිව්වේ දැකීමකින් හික්මෙන්න කියලා. ඇසීමෙන් හික්මෙන්න කියලා. දැනීමෙන් හික්මෙන්න කියලා. දැන ගැනීමෙන් හික්මෙන්න කියලායි බාහිරට කිව්වේ. බාහිරට කිව්වේ නෑ බාහිර ඔබට ඇහත් රූපයක් නිසා ඇහි විඥාණයෙන් දැකීමක් ඇති වෙනවා. කන සද්දයක් නිසා කනේ විඥාණියත් එක්ක ඇසීමක්. ඔහොම කිව්වේ නෑ. දැන් අද අපි විග්‍රහ කරගන්න යනවා මෙහෙම කාරණාවක්. කොහොමද? දැන් මේ දැකීම කියන කාරණාව සිදු වෙන්නේ කොහොමද? ඇහත් රූපයත් ඇහි විඥාණියත් එකතු වුණා තුන ඇති වුණා තුන එකතු වුණාට පස්සේ ස්පර්ශය වුණා. ස්පර්ශය වෙච්ච තැනට තමයි අපට දැකීම කියලා දාන්න වෙන්නේ. දැන් බලන්න මේ කරුණු අපි දාන්නේ, ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ කියලා නැහැ, කල්යාණ මිත්‍රත්වයක් එක හික්මන තැනදී කියලා නැති තැනදී මේ කරුණු අපි දාන්නේ මොකක් නිසාද? අපට අවශ්‍යයි අලුත් විග්‍රහයක්, අලුත්. දැන් මේකෙන් පෙන්වෙ මේ ටිකෙන් පෙන්වෙ ධර්මයක් නේ. දැන් ධර්මයේ පෙන්වීමට වචන ටිකක් දුන්නා. අපට ඒ ධර්මයේ තේරුම් ගන්න බැරි තැනදී තව වැඩිපුර වචන ටිකක් අපට අවශ්‍ය වෙලා තියෙනවා. එහෙම නිමෙදලා තියෙන්නේ. මේ ධර්මයේ තේරුම් ගන්න බැරි තැනදී තව වැඩිපුර වචන ටිකක් අවශ්‍ය. ඒ නිසානේ අපි තව වචන ටිකක් දාන්නේ. දැන් ඇහත් රූපයත්, දැන් මේ දිට්ඨය කියන දැකීම කියන කතාව වෙන්නේ මොකද්ද? ඇහත් රූපයත් ඇහි විඥාණයත් කියන මේ තුන එකතු වුණාම ස්පර්ශය වුණාට පස්සේ මෙන්න මේකට කියනවා දැකීමයි කියලා. මෙන්න මේකට දැකීමයි කියලා කියන්නේ කියලා අපි ඒකට අලුත් විග්‍රහයක් දානවා. අලුත් විග්‍රහයක් දාගන්නෙම අපට අර මේ අලුතෙන් තවත් අර කියවිල්ල, කියන්නේ පැහැදිලි කරලා දෙන්න දුන්න වචන ටික අපි ඒක ඒකාන්ත කරලා ගන්නවා. එනිසායි බාහියට කියන්නේ ඇත්තටම සක්කායක යෙදීමක් කියන්නේ. සක්කායක යෙදීම ඇහත් රූපයත් ඇහි විඥානයක් කියන කතාව නැතුව දිට්ඨිය ඇසීමක් සුතයක්, දිට්ඨිය දැකීමක් සුතයක් ඇසීමක් මුතයක් දැනීමක්. දැන් එතකොට බලන්න, දැන් මුතේ කියනකොට අපි ටිකක් ඒක තවත් ඇඩ්වාන්ස් කරනවා. නාහය ගන්ධය විඥාන එකතු වීම, දිවය රසය විඥාන එකතු වීම, කයයි පහසය විඥාන. හරි, ඒක යම් මට්ටමකට තේරුම් ගන්න ගත්තට කමක් නැහැ. හැබැයි ප්‍රායෝගිකත්වයේ ගත්තට පස්සේ මුතය දැනීමක් කියනකොට, දැනීම ප්‍රැක්ටිකලි වෙනකොට, මේ කියන්නේ දැනීම කියන්නේ සෙන්සිටිව් භාවය එතන, ඒ දැනීම ප්‍රැක්ටිකලි වෙනකොට ඒක නාහෙන්ද, ඒක කනෙන්ද, ඒක කයෙන්ද කියන දේ අපි දාන්න ගියොත් අහපව් අපි මනෝලෝකයකට ගිහිලා නේද? ඒ කියන්නේ දැනීමක් සිදු වුණා. අපට මොනවා හරි කාරණාවක් එක දැනීම විතරයි. එතකොට අපිට අහපව් දිවය රසය විඥානේ, නාය ගන්ධය විඥානේ, කයයි පහසයි විඥානේ කියලා මෙහෙම නම් කරන්න ඕනේ. එතකොට යෙදීමේ ස්වභාවය එතන සක්කායක්ම තමයි. දිට්ඨියක් කියනකොට, සුතයක් කියනකොට, මුතයක් කියනකොට, විඤ්ඤාතයක් කියනකොට ඒ යෙදීමේ ස්වභාවය සක්කායක්ම වෙලා. ඒකයි
දිට්ඨියේ දිට්ඨ මත්තම් භවිෂ්‍යති. සුතියේ සුත මත්තම් භවිෂ්‍යති. මුතියේ මුත මත්තම් භවිෂ්‍යති. විඤ්ඤාණ එතන සම්පූර්ණයෙන් අර හික්මීමේ ක්‍රමය කියන. ඒ කියන්නේ යෙදීමේ සක්කාය. හැබැයි යෙදීමේ සක්කාය කියන ඒ කරුණට වඩා එතන ලස්සන විග්‍රහයක් තියෙනවා. දැන් බුදුරයන් වහන්සේ ජාති විග්‍රහ කරද්දී පැහැදිලි වෙනවා කණ්ඩානම් පහතු භාව. මරණේ විග්‍රහ කරද්දී පේනවා කණ්ඩානම් බෙහෙදු. එතන පෙන්නන්නේ පංච උපාදාන ස්කන්ධ ඉපදීමක් කියලා හෝ පංච උපාදාන ස්කන්ධ බිඳීමක් කියලා නෙමෙයි, ස්කන්ධ ඉපදීමක් ස්කන්ධ බිඳීමක්. එතන ස්කන්ධ ඉපදීමක් ස්කන්ධ බිඳීමක් කියලා කියනකොට එතන අර සක්කාය කියන කාරණාව ම නෙමෙයි කියන්නේ, ධර්ම ස්වභාවය. ස්කන්ධ විග්‍රහ කරනවා කන්ද සූත්‍රයේ අතීත වූ අනාගත වූ වර්තමාන වූ ආධ්‍යාත්මික බාහිරෝ හීන ප්‍රණීතව දුරෝලංග හෝ ගුරුසෝ සියුම් හෝ යම් රූපයක් වේදනාවක් වෙද සංඥාව සංස්කාරයක් විඥානයක් කියන මේකට කන්ද කියනවා. හැබැයි සාසෝපාදානිය නෑ. එතකොට සාසෝපාදානිනකොට එතන සුඛියත්වේ ගොඩ නැගිලා. එතකොට දැන් අතන කන්දානම් පහතු භාවෝ කියනකොට එතන මේ උපාදාන කන්දානම් පහතු භාවෝ කියන්නේ උපාදාන කන්දානම් බෙහෙදෝ කියන්නේ නෑ. ඒ නිසා එතන පොඩි වැදගත්කමක් තියෙනවා. අර න්‍යායාත්මක භාවය පෙන්වන්නේ එතන කෙනෙකුගේ යෙදීම බව හේතු ගන්නන්නේ නැහැ. ඒ කියන්නේ කෙනෙක් බව හේතු ගන්නන විදිහ දෙන්නේ නැහැ. කෙනෙක් බව හේතු ගන්නන විදිහ දෙන්නේ නැහැ. එතකොට ඒ විදිහේම දිත්තේ දිත්තමත්タン කියනකොට දැකීම දැකීමක් කියනකොට කෙනෙක් බව හේතු ගන්නන විදිහ දෙන්නේ නැහැ. ඒ කියන්නේ අනාත්ම ධහම වචන කියවිල්ලකින් දෙනවා අනාත්ම ධහම විදිහට. කියන්නේ අනාත්මය අනාත්ම විදිහටම යෙදීමේ ස්වභාවයක කියවිල්ලකින් දෙනවා අනාත්මය අනාත්මය විදිහට. අය අනාත්මය ආත්ම විදිහට දෙන්න අවශ්‍යතාවයක් නැහැ. අනාත්මය ඒ කියන්නේ එතන දැකීමක් විතරයි, ඇසීමක් විතරයි. ඒතකොට ඒ එතන ඒ හික්මීමට අපට අර අනාත්ම වූ විෂන් එක ඒක අපට යොමු වෙලා තියෙන්න ඕනේ. නැත්නම් සක්කාය දිට්ඨි ඉක්ම වීමේ විෂන් එක ඒක යොමු වෙන්නට ඕනේ. දැන් බාහ්‍ය දාරුචීරිය මුලින්ම කරන්නේ කියපු කාරණාව තේරුම් ගන්න හොයන එක. දිට්ඨිය දිට්ඨමත්タン කියන්නේ මොකද්ද? සුත්තේ සුතමත්タン කියන්නේ මොකද්ද? මුත්තේ මුතමත්タン. ඒ කියන්නේ කිප්පබිඥාන එච්චර ඇඩ්වාන්ස් වූ චින්තනයක් තියෙනවා. ඒකෝ අන්න ඒ චින්තනයේ එක දැන් මේ යෙදීමේ ස්වභාවය. යෙදුනා දැකීමක්. දැකීමක් යෙදුනා. හැබැයි ඒ දැකීම යෙදුනා කියනකොට ඇහැකට රූපයක් ආවා, විඥානයක් ආවා. දැන් ඕක බාහ්‍ය දන්නේ නැහැ. පටිසම්පාද න්‍යායාත්මක භාවය කියන්නේ ඔය බාහිර දන්නේ නැහැ. බාහිරේ මොකක් කිව්වේ නැහැ. කෙටියෙන් සංක්ෂිප්ත වශයෙන් කිව්වේ. කනට සද්දයක් ආව, නාසයට ගන්ධයක් ආව, දිවට රසයක් ආව. ওই ටික නෑ. හැබැයි දැන් මේ මාළුන්ගේ පුත්ත භික්ෂුව ඒ කාරණාව කියනකොට පොඩි මේ තව විග්‍රහයක් දෙනවා. චක්කුණාරු රූපන් දිස්වා කියලා ආදි වශයෙන් ලස්සන රූපන් දිස්වා සති මුට්ටා පිය නිමිත්තම් මනසිකරවතෝ සාරක චිත්තෝ වේදේති තංජාජ්ජෝසාය තිත්‍තති තස්ස වඩ්ඩන්ති වේදන අනේකා රූප සම්භව අභිජ්ජහච විහෙසාද චිත්තමස්සු පහඤ්ඤති එවං ආචිනතෝ දුක්ඛං ආරා නිබ්බානන්ති උච්චති කියලා මේ විදිහට ලස්සන විග්‍රහයක් මහමාලුන්ගේ වික්ෂෝ දෙනවා එයාගේ මට්ටම අනුව. එතකොට එතන පව එයා ඒ මාළුන්ගේ භික්ෂුවට තේරිච්ච කාරණාව තුල පව ප්‍රොසෙස් එක ගන්නනේ. අසත් රූපත් විඥානියත් එකතු වුණාට පස්සේ තමයි දීප්තියක් වෙන්නේ. කනස් සද්දයක් විඥානියත් එකතු වුණාම තමයි සුතයක් වෙන්නේ. ඒව ගන්නනේ. තමන්ට තේරිච්ච විදිහට රූපන් සිහි මුලාවෙන් රූප දකිනකොට රූපන් සාති මුට්ට පිය නිමිති මෙනෙහි වෙනවා. දැන් මේ අරහිම හික්ම නැති වුණාම වෙන හැටි පිය නිමිති මෙනෙහි වෙනවා. සිත ඇලෙනවා, සාරචිත්තෝ වේ ඇලුණු සිතින් විදිනවා. ඒකේ läග ගන්න තස්ස වඩන් වේදනා වැඩෙනවා, අභිජ්ජා විහෙසාව වැඩෙනවා. මෙන්න මේ විදිහට මේ නිවෙනින් ඈත් වෙනවා. නිවෙනින් ඈත් වෙනවා කියන්නේ නිවෙන ස්වභාවය ඉක්ම වෙලා යනවා කියලා මෙන්න මේ විදිහට විග්‍රහයක් දෙනවා. ඒක තමන්ගේ අර ලෝකයේ දීමත් එක්ක ආ දැන් මෙතන ඔන්න ඇහැයි රූපයි විඥානයයි එකතුනේ එකතුනාට වයි ස්පර්ශය වුණා. ස්පර්ශ හතුරින් පිළිගත් හතුරින් පිළි අරගෙන මේක වේදනක් තුන කියලා මදුපිණ්ඩික සූත්‍ර පරියායේ ප්‍රොසෙස් එක පෙන්වන්නේ නැහැ. ද්විතීය දෝයේ සූත්‍ර පරියායේ ප්‍රොසෙස් එක පෙන්වන්නේ නැහැ. ඒ ප්‍රොසෙස් එක අදාළ වෙන්නේ නැහැ. අර සමණ්ඩ වැටහෙච්ච විදිය කතා කරනවා. ඒක බුදුන සම්මතත් කරනවා. ඒක හරියි. එතකොට දැන් ඒ වැටහීම කියන කතාව එක අපට අර ඉතාම ප්‍රාථමික මට්ටමේ තව දුරට යන්න උපකාරයක් තියෙනවා. හැබැයි දැන් බාහිර දෙයක් නෙමෙයි. දැන් මාළුන්ගේ පුත්ත භික්ෂුව නෙමෙයි කිප්පබිඤ්ඤා. ඒ කියන්නේ මාළුන්ගේ පුත්ත භික්ෂුවට කිසිම අග්‍රස්ථානයක්, ඒ කියන්නේ ප්‍රඥාව තුලින් ලැබිච්ච එකක් නැහැ. නමුත් බාහිර කිප්පබිඤ්ඤා.
ඉතින් බාහියට බාහියගේ වැටහීමයි මාළුන්ගේ පුත්තගේ වැටහීමයි එකම පරයයක් කිව්වට අනික මාළුන්ගේ පුත්තට බාහියට වඩා වැඩිපුර ටිකක් තව කියනවා මාළුන්ගේ පුත්ත භික්ෂුවට අතීතයෙන් කියන්නේ දැක රූප දැක්කේ නැත්නම් දැකපු ඒ ඡන්දයක් නැත්නම් එවැනි රූප කෙරෙහි මේ ඡන්දයක් හට ගන්නවද ආදි වශයෙන් බාහියට කිව්වට වඩා වැඩිපුර කොටසක් මාළුන්ගේ පුත්තට කියනවා එතකොට ඒ කියන කාරණාවත් එක්ක අර මාළුන්ගේ පුත්තට වැඩි තීරව කිරීමක් කරනවා මේ කරුණ තමයි වැටහිම මේ ඊට යොමු වෙනවා එතකොට දැන් මම ඒ ටිකින් පැහැදිලි කරන්න උත්සාහ කරේ මේ යෙදීමේ ස්වභාවය අර සක්කාය කියන කාරණාව තහවුරු කරනකොට අසත් රූපත් කියලා මේ ද්වේතාවයක් Tamanට ලැබිලා නැහැ එතකොට ආයතන පරියායෙන් කතා කරනකොට Tamanගේ යෙදීමේ ස්වභාවය එක ගන්නකොට ඇහැට රූපයක් කියන එහෙම අද්දකින් ලෝකයක ඇහත් රූපයක් කියන ප්‍රොසෙස් එකේ අද්දකින් ලෝකයේ ලැබෙන්න විදිහක් නැහැ. ලැබෙනවා නම් මැද කෙනෙක් ඉඳලයි මනින්. හැබැයි දිට්ඨියක් දැන කියන්නේ අපට සෙන්සිටිව් වුණ හැටි. දැකීම, ඇසීම. අන්න දැකීම කියන කතාවට සාසෝ උපාදානිය වෙන්නේ නැති වැඩපිළිවෙලක් යනවනම් මොකද වෙන්නේ? අන්න ප්‍රොසෙස් එක දැක්කා වෙනවා. ප්‍රොසෙස් එක දකිනකොට ප්‍රොසෙස් එක බව ඌ අද්දකීමක් නැහැ. යේන යේනහි මනෙ හතෝ සංගෝති අඤ්‍යතා යම් යම් ආකාරට හංගිද එයින් මේ අනිදාරපත් වෙනවා ඒ ප්‍රොසෙස් එක දැක්කම නිවැරදිවම එතකොට හරි දිට්ඨිය දිට්ඨමත් නම් කියනකොට අසත් රූපත් ප්‍රත්‍යයෙන් ඇසේ විඥාණය කියන ප්‍රොසෙස් එක දැක්කම මේ ප්‍රොසෙස් එකේ විග්‍රහයක් නෑ ප්‍රොසෙස් එක දැක්කම මොකද වෙන්නේ එයින් මේ අනිදාරයටපත් වෙනකොට අර ප්‍රොසෙස් එක තුල පැහැදිලි කරන්නා ඌ ඒ කාරණා තමන්ට ලැබිලා නෙමෙයි තියෙන එක වැටහීමකින් ඉදිරිපත් කරන එකක් විතරයි ලෝකයට කියලා දෙන්නේ ප්‍රොසෙස් එක යථාර්ථවාදී වෙනවා. ඒ කියන්නේ දිට්ඨිය දිට්ඨමත් නම් උනානා. ඊළඟට සුතේ සුතමත් නම් උනානා. එහෙම උනානම් කරුණ ඉදිරිපත් කරන්න පුළුවන්. හරි. ඇහැ රූපය විඥාන එකතු වීමෙන් ඒක වැටහීම. ඒක අත්දැකීම නෙමෙයි ඒක වැටහීම. මේ ද්වේතාසික ලෝකේ පවතින විදිහ වැටහීම. ඒතර ඒ වැටහීම තමයි දැක්කේ. ඒක දැක්කවුද? දැක්කේ කවුද කියන කතාව වරන් ආයි සක්කාය. දැක්කේ කවුද කියනව නම් ආයි මම එක් ආරෝපණය වෙලා. එතකොට දැක්ක කෙනෙක් කතාව ආවනම් එතන බොරුවක් කරන්නේ සක්කායික මොනවා කියන එක. ඒ නිසා මේ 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 සක්කාය නිරෝධය කියන කාරණාවට යථාර්ථවාදීවම මේ කෙනෙකුට තමන්ගේ වැටහීම දෙන්නවා කියන කාරණාව කරන්න අමාරු එකක්. නැත්නම් මේ අසාමාන්‍ය හැකියාවකින් යුක්ත පසේබුදුවරු නොකියයි දෙයිද? අසාමාන්‍ය හැකියාවකින් යුක්ත පසේබුදුවරු නොකියන්නේ නැහැ නේද? එතකොට ඒ කියන්න බෑ මොකද කොහෙන් කියන්න ගත්තත් තව තැනකින් කොටු වෙනවා තව තැනකින් අහු වෙනවා දැන් මම මේ අද දේශනාව තුළ මේ පැහැදිලි කරපු කරුණු ටික ගැන ටිකක් නැවත වතාවක් සාවධානව අහලා බලන්න අපි අර දොයතාව කියන්නේ අසත් රූපත් නිසා සිදුවෙන කාරණාව ඇත්ත ඒක ප්‍රොසෙස් එක හැබැයි දිත්තේ කියන කතාව නම් අපට යෙදීමේ අත්දැකීම මේ දිත්තේ දිත්ත බව යථාර්ථවාදී වෙනකොට දිත්ත බව යෙදීමත් ඉක්ම වෙලා න්‍යායාත්මක භාවයේ තව කෙනෙකුට පැහැදිලි කරන්න හෝ Tamanට ඒක විග්‍රහයක් කරගෙන සත්‍ය රූපයත් විඥානයත් කියන කතාව කතා කරන්න පුළුවන් නෙවෙයි ඒක අත්දැකීම් ලෝකේ ලැබිච්ච එකක් නෙමෙයි තවත් මම මේක තේරුම් ගන්න ඔබට කියන්න ඔක්කන සංයුත්තේ තියෙනවා සූත්‍ර 10ක් ඒ සූත්‍ර 10ම ගත්තාට පස්සේ ඒ 10 තුල දැන් අපි දන්නවනේ මෙහෙම අසත් රූපත් දෙක වෙන් කරන්න බෑ මේක න්‍යායාත්මක භාවය මේක කවදාවත් වෙන් කරන්න බෑ ඒක තමයි න්‍යායාත්මක භාවයේ සිදුවෙන ප්‍රොසෙස් එක ඒක අපට බුද්ධාත් දේශනා තුල හම්බ වෙනවා රූපය විසින් එහෙම ඇදගෙන ඉනෝ චපානක ආදී ඊළඟට ගොඩාක් දේශනා තුලදී හම්බ වෙනවා මේ දෙක වෙන් කර ගන්න එකක් පුළුවන් එකක් නෙමෙයි ඊළඟට උන්නා බ්‍රාහ්මණ සූත්‍ර ආදී ගොඩක් වගේ හම්බ වෙනවා එතන මේක තමයි අසත් රූපත් ඇසේ විඥාන හටගත්ත තුන එකතුන් ස්පර්ශය වේදී විඳීම වේදනාව තුළින් ඊළඟට හඳුන ගැනීම චේතනාවත් ඊළඟට තණ්හාව ඊළඟට තවත් මේකේ තවත් විග්‍රහ තමයි මේ සම්පූර්ණ එදීමේ පංච උපාදානස්කන්ධ මේ මහාත්‍යවදම සූත්‍රයට අනුව මේ හැම එකම ගතවසේ මේවා මේ අවස්ථා ටිකක් නොවේයි කියලා අපි දන්නවනේ ඒ කියන්නේ න්‍යායාත්මක භාවයෙන් දකිනකොට අසත් රූපත් ඇසේ විඥානයත් ඉන්නන් සංගති පස්සෝ පස්සපච්චා වේදනා වේදනා පච්චා ඊළඟට මේ පස්සපච්චා වේදනා ඊළඟට රූප සංඥා රූප සංචේතන මිල රූප විතක්ක නැත්නම් ඊළඟට රූප විචාර ඊළඟට මේ තුන හටගන්න රූප වේදනා සංකාර විඥාන මේ අවස්ථා ටිකක් නෙමෙයි කියලා අපි දන්නවනේ න්‍යායාත්මක භාවයෙන් හැබැයි න්‍යායාත්මක භාවයෙන් එහෙම දැනගත්තට යෙදීමේ ස්වභාවය අපට අත්දකින්න පුළුවන් අපඩෝක අත්දැකීම වෙනව කෙනෙක් ඇවිදලා මනින්න වෙනවනේ ඒ නිසා අත්දැකීම කතා කරනකොට යෙදීමේ ස්වභාවය එකක් කතා කරන්න වෙන්නේ
එදී මේ සභාවේ ඔක්කත් සංගුත්ති සූත්‍ර වෙන්ින් වශයෙන් කතා කරනවා. චක්කු සූත්‍රයේ කතා කරන්නේ ඇස කරන ආදී දිව කය මනස විතරයි. දැන් අපි දන්නවනේ මේ ඇස කියන කතාව රූපෙන් තොරව නෑ කියලා. ඇස කියන කතාව චක්කු විඤ්ඤාණයෙන් තොරව නෑ කියලා. ඇස කියන කතාව රූප සංඥාවෙන් ඊළඟට වේදනාව මෙවකින් තොරව නෑ කියලා අපි දන්නවනේ. හැබැයි අපි දැනගත්ත කියන කතාව වැටහීම. ඒක වෙනම කාරණා. හැබැයි යෙදී මේ සභාවේ ඇස කරන ආදී දිව කය මනස මේ යෙදෙන සියල්ලක්ම. එතන ඇස කියන කතාව විතරයි. එදී මේ සභාවේ. ඒක සක්කාය කතාවක්. එතකොට ඒක නම් යෙදුනේ ඒක යථාර්ථයයි බලන්නේ. ඒ යෙදීමේ. එතකොට යෙදීමේක නිකුවන්නේ. සක්කාය යෙදුනේ ඇහැ කියන කතාව එක නම්. ප්‍රොසෙස් එක හැර රූප විඥාන එක තියෙම හරි ඒකත් හරි. හැබැයි අපට යෙදුනේ ඇහැ කියන කතාව එක නම්. ඒකෙන් නම් ඉක්මවන්නේ. ඒකෙන් නම් කල්යන මිතුර අනුගත වෙන්නේ. ඒකෙන් නම් සුතවා වෙන්නේ. එයින් උ ඉක්මවන්නේ. ඊළඟට ඊළඟ සූත්‍රය තියෙන රූප සූත්‍රය. ඒකේ තියෙන්නේ රූප වේදනා රූප සද්ද ගන්ධ රස පහස අරමුණු. දැන් අපිට කියන්න පුළුවන් රූප සද්ද ගන්ධ රස පහස අරමුණු ඇහැ කන නාසය වගේ මනසේ තොරව තියෙනවා කියලා නෑ නෑ කියන්න බෑ. න්‍යායතු භාවයෙන් කියන්න බෑ. හැබැයි යෙදීමේ ස්වභාවය අද්දකීම අද්දකීම ඒ කරුණ එක විතරයි. විඥාන නම් අද්දකීම විඥාන විතරයි. ඊළඟට ස්පර්ශ නම් අද්දකීම ස්පර්ශය විතරයි. ඒ අද්දකීමේ අද්දකීමේදී මේච්චරයි. ප්‍රොසෙස් එක වෙනම එකක්. ප්‍රොසෙස් එක කෙනෙක් ලබන්නේ නැහැ. ප්‍රොසෙස් එක වැටහීම. ඒ ප්‍රොසෙස් එක හොයාගත්ත ලෝකයේ බුදුරයන් වහන්සේ. ඒ ප්‍රොසෙස් එක මේ ලෝකේ කාටවත් කියලා දෙන්න බෑ. කිසි කෙනෙකුට කියලා දෙන්න බෑ. මොකද ඒක අද්දකින් ලෝකයක් නෙමෙයි. ඒක මහා ප්‍රඥා. ඒක අමුතු ගතියක්. ඒක බුදු කෙනෙකුට විතරක් දෙන්න පුළුවන් ගතියක්. ඒ ප්‍රොසෙස් එක. ඒක මොකද ඒක කෙනෙකුගේ යක නෙමෙයි. යම් කිසි කෙනෙක් තව කෙනෙකුට ධර්මයක් පැහැදිලි කරන ප්‍රොසෙස් එක පාදක කරගෙන ඒ ප්‍රොසෙස් එකට වෙන විදිහක් ඇත්තෙම නෑ දෙන්න. හැබැයි ඒක අත්දකින්නේ. ඒක මහා ඒක ප්‍රඥාවත් එක්ක කෙනෙකුට වැටහෙන එකක්. එතකොට නම් මේ ඔක්කාන්ති සංගිත සූත්‍රය ඔක්කොම එක බලනකොට තේරෙනව නේද මේ කිසිම කාරණාවක් මේ ඒ කියන්නේ න්‍යායාත්මක භාවය අත්දකින්න බෑ කියන එක. එතකොට අත්දැකීම සක්කායක් විතරයි. එතකොට මේ සක්කාය කියන කතාව එක්ක එහෙනම් අරව හොයාගෙන යන්න එනවා මොකද්ද මේ සක්කාය කියන්නේ? සක්කාය කියන එකේ නිවැරදිම නිර්වචනය කතා කරන්න පුළුවන් ඉන්නේ රූප වේදනා සංකාර විඥාන එක තමයි. ඒ කියන්නේ ඒක සක්කාය නිර්වචනය. හැබැයි සක්කාය යෙදෙන විදිහ වෙනස් වෙන්න පුළුවන්. ඇහැ කන ආදී විකයි මනස එක්ක දෙන්න පුළුවන්. රූප හද ගන්න පහස අරමුණු එක්ක දෙන්න පුළුවන්. මොකද අපිට යෙදෙන එකත් එක්ක අපි හොයන්නේ. යම් කිසි කෙනෙක් රූප වේදනා සංකාර විඥාන කියන මේ පහේ යම් එකක් එක්ක ඉදුණා නම් ඒ කරුණ එක. ඒ ඔක්කම සංයුත්තේ අවසාන සූත්‍රයේ තියෙන ඒ ටික. රූප වේදනා සංකාර විඥාන කියන පහ. එතන මේ මොනවා හරි එකක් එක්ක යෙදෙන්න පුළුවන්. මෙන්න මේ යෙදීම තමයි යථාර්ථවාදීව හොයන්න ඕනේ. එතකොට සුත්තවා අරිය ශාවකෙනකොට හරියට කිව්ව පණිවිඩයේ sannivedana වෙනවන. අන්න අර යෙදීමෙක හැරෙන්න අර අහපව් තමන් කරගත්ත දැනුමෙතෙන් ඇඩ් කරලා බලන්නේ නේ. එකතු කරලා බලන්නේ නේ. ප්‍රායෝගික වෙනකොට. තමන් එකතු කරගත්ත දැනුමක් තියෙනවනේ. ඒ කියන්නේ න්‍යායාත්මක භාවයේ පෙන්නන කරුණු තියෙනවනේ. මේක එකතු කරලා බලන්නේ නේ. සුත්තවා වෙනකොට ඒ අදාළ විදිහට හික්මෙනකොට හික්මවනකොට දැන් බාහ්‍ය හික්මෙවා වගේ. එතන යෙදීමේ ස්වභාවයක විතරයි. ඒ යෙදීමේ ස්වභාවයක ප්‍රායෝගික වෙනවා. එතකොට මෙන්න මෙහෙම ප්‍රායෝගික වෙනකොට පින්වත යථාර්ථවාදී වෙනකොට අසකරණාසේ දිවකය මනස කියන මේ සියල්ලක්ම ඒ නිවැරදි යථාර්ථවාදී වුණා නම් අහබව තව එකක් හොයන දෙයක් නෑ. අහබව අපි දැන් මෙතන ඔක්කාන්ත සංවිත්ති මේ කරුණු පළවෙනි සූත්‍රයේ මේ කරුණු හයම් පෙන්නන්නේ අසකරණාසේ දිවකය මනස කියලා හයම් පෙන්නන්නේ. ඒ කියන්නේ යථාර්ථවාදී වුණා නම් එකක්වත් අහබව තියෙන්න බෑ කියන එක. හැබැයි එකක හරි යථාර්ථවාදී වුණේ නැතිනම් මොකද වෙන්නේ? අනිත්‍යවරක් පයින්නෝ. හැබැයි යථාර්ථවාදී වුණා නම් එකක හරි ඇසේ යථාර්ථවාදී වුණා නම් අනිත්‍යං විපන්න මනිතා භාවී කියන සද්ධාජ අධිමුච්චති භාවේ අය කනනාහි ජීව කය මනස අදාළත් නැහැ. මොකද එතනින්ම ඉක්ම වීමේ කතාව වේදිලා. හැබැයි දේශනාවේ පෙන්නන්නේ මේ එකකවත් නිත්‍යයි කියලා ගන්නෙ නැහැ කියන කතාව. යථාර්ථවාදී වුණ නැතුනට පස්සේ මනස මුල් කරගෙන ඒක ගන්නෝනේ නිත්‍යයි කියන කතාව. අන්න ඒ නිසා දේශනාව පෙන්නකොට මේ මුළුමහත් යෙදීමම කියන්නේ එකම කෝණයෙන් තියෙන කරුණ ඒ මුළුමහත් යෙදීමම පෙන්වන්න වෙනවා අනිත්‍යයි ප්‍රණමනිතා භාවය කියලා. ඉතින් මෙන්න මේ විදිහට වැටහීම යෙදීමේ සක්කාය කියන කතාව එනකොට අපි න්‍යායාත්මක භාවය අරගෙන ඒකට ඔබවන්න හොඳ නැහැ. න්‍යායාත්මක භාවය දාලා ඒකට ඇදගන්න ඒකට අතුල් කරන්න යන්න හොඳ නැහැ. න්‍යායාත්මක භාවය කියලා කියන්නේ වෙනම එකක්. ඒක බුදුරන් වහන්සේ සහ ගිවිසෙන් යම් කිසි කෙනෙකුට වැටහීමක් දුන්න විදිහක්. ඒ කියන්නේ ඒක පසේ බුදු ප්‍රජාණන් වහන්සේ නමකට ඒක දෙන්න බෑ. ඒක රහතන් වහන්සේ නමකට ඒක දෙන්න බෑ. ඒ ඕනම කෙනෙක් ඒ කාරණාව දෙන්නට බුදුන් වහන්සේ දේශනා කරපු කාරණාත් එක්ක. ඉතින් මෙන්න මේ විදිහට අපි වටහා ගන්න යමු වුණොත් අපි සම්පූර්ණ ජීවිතේ ප්‍රායෝගික වෙනවා. ඒතර ප්‍රායෝගික ජීවිතේ
ඒ විදිහට යනකොට සක්කාය නිරෝධයට අනුගත වෙනවා සුතවා ආර්ය ශාවක වෙනවා ඒ සුතවා ආර්ය ශාවකත් එක්ක එයාට ඒ ධර්මයක් ඉදිරිපත් කරන්න පුළුවන් වෙන්නේ ලෝකයට වචන වලින් විවහාර කරගන්න පුළුවන්කම ලැබෙන්නේ අර දුන්න කාරණාවෙන් විතරයි ඒ දුන්න කාරණාවෙන් පරිබාහිරව විග්‍රහ කරගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ ඉතින් ඒ නිසා මේ විදිහේ වූ සුතවා ආර්ය ශාවක වුණ කෙනෙකුගේ ජීවන චර්යාව වූ මේ ස්වභාවය පිළිබඳව තමයි මං අද මේ දේශනාවේ පැහැදිලි කරන්න යෙදුනේ. ඉතින් මේ ස්වභාවය පිළිබඳව තේරුම් ගන්න වටහා ගන්න මේ අතහත්වාදී කරගන්න මේ දේශනාවත් උපකාරයක්ම කරගන්නවා කියලා අදිෂ්ඨානය ඇති කරගන්න. ඉතින් අද දවසේදීත් මේ දේශනාව මාලාව සඳහාත් දායකත්වයේ අරන් කටයුතු කරන්නේ අමරිකාවේ පදිංචි දිනිති රත්නායක යූසන් රයිස් ප්‍රියන්තේවා කටවන්දිනියගේ සහ චන්දිමා කුලතුංගගේ යන අය විසින් ධර්මයේ සොයන ධර්මයේ හැසිරෙන සියලු දෙනාට උපකාරය වා යන අරමුණ ඇතුවයි මේ ධර්ම දේශනාව සිදු කරන්නට යෙදෙන්නේ මේ උතුම් පින්කම තුලින් ජනිත වූ පින් උතුම් බුද්ධ වචනයේ ඒ අයිරිම මනාකොට පැහැදිලි කර දෙන ගෞරවනීය පූජ්‍ය අලව්වේ අනුමදස්ස ස්වාමීන් වහන්සේට උතුම් නිවනින් සැනසීමට උපකාර වේවා බුදුසසුන එකලු කළ මහා ඇතිවරයන් වහන්සේලාට මෙපින් අනුමෝදන් වේවා දෙවියෝද පින් අනුමෝදන් වේවා උතුම් ශ්‍රී සද්ධර්මයේ ශ්‍රවණය කළ සියලු දෙනාටමත් සුජීවත්ව වාසය කරන දෙමාපියන් ගුරුවරු නෑදෑ හිතවතුන් සහ මිතුරු මිතුරියන්ට ධර්ම අවබෝධය පිණිස මේ පින් උපකාර වේවා 2024 වසරේ අගෝස්තු මස මියපරළව ගිය හේවා කටුවන්දෙනියගේ සෝමපාල පියාණන් ඇතුළු අප නමින් මියගේ සාංශාරික ඥාති හිත මිත්‍රාදීන් පින් අනුමෝදන් වේවා කියලා පුණ්‍ය අනුමෝදනා කරනවා. ඉතින් මේ රැස් කරගත් සියලු පින් පළමුවෙන් පින් කැම දෙවියෝ අනුමෝදන් වෙත්වා දෙවියෝද උතුම් නිවනින් සැනසෙත්වා. ඒ වගේම දායකත්වයේ දරන අය නමින් මියපරළයන් එදුණු 2024 අගෝස්තු මස මියපරළව ගිය හේවා කටුවන්දෙනියගේ සෝමපාල පියාණන් ඇතුළු මියගේ අනිකුත් ඥාතියින්ට පරලොව ජීවි සැපවත් වෙන්න මේ සියලු හේතු වාසනා වේවා බෞද්ධ මාධ්‍ය ජාලි නිර්මාතෘ දරණාගම කුසල ධම්ම නායක මාහිම්පාණන් වහන්සේටත් මේ ශාසනයේ එකලු කළ මහ ඇතිවරයන් වහන්සේලාටත් උතුම් නිවනින් සැනසෙන්න මේ සියලු පින් හේතු වාසනා වේවා මාගේ ගුරුදේව උත්තමයන් වහන්සේටත් ලෝක ශාසනය සුරකින මහ ඇතිවරුන්ටත් දහමින් සැනසෙන්න මේ පින් හේතු වාසනා වේවා දායකත්වය දරන්නා වූ ඇමරිකාවේ පදිංචි දිනිති රත්නායක යූසන් රයිස් ප්‍රියන්තේවා කටුවන්දෙනියගේ සහ චන්දිමා කුලතුංගයන් අයටත් ඒ අයගේ සුජීවත්ව වාසය කරන්නා වූ දෙමාපියන්ටත් ඒ වගේම ඥාතිත මිත්‍රාදීන්ටත් ධර්ම ශ්‍රවණය කළා ඔබ සැමටත් බෞද්ධ මාධ්‍ය ජාලයේ කාර්ය මණ්ඩලයටත් උතුම් දහමින් සැනසෙන්න මේ සියලු පින් හේතු වාසනාම වේවා ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං නමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං නමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං නමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති සිල් දනාටම තෙරුවන් සරණයි.